ගෙදරකට ග්‍රයින්ඩර් එකක් ගන්නවා නම් අපි හොඳම ක්වොලිටි ඩියුරබල් හොඳ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් හොඳම ග්‍රයින්ඩර් එකක් ගන්න ඕනේ. ඒකට තියෙන හොඳම එකක් ඒ තමයි Panasonic brand එකේ එන ග්‍රයින්ඩර් එක. මේක බ්‍රෑන්ඩ් කරලා තියෙන මොඩල් නම්බර් එක MXAC 380 කියලා. මේක නිල් පාටින් එන්නේ. ජාස් තුනක් තමයි එන්නේ. මේ වගේ ලොකු ජාර් එකක් එනවා. සාමාන්‍ය සයිස් එකේ ජාර් එක එනවා. පොඩිම ජාර් එක එනවා. මේ වගේ පෙනුමක් තියෙන්නේ. මේකෙත් කලින් ඒ වගේ සේෆ්ටි ස්විච් එක එනවා. මේක ගානට ලොක් වුනේ නැත්නම් වැඩ කරන්නේ නෑ. ඊට අමතරව මෙතනත් ලොක් එකක් තියෙනවා. ඒක ලොක් වුනේ නැත්නම් ගානට වැඩ කරන්නේ නෑ. මේකේ තව තියෙනවා ජපන් ක්වොලිටි එකට එනවා 6 in 1. ඒ කියන්නේ එක ග්‍රයින්ඩ් එකකින් වැඩ හයක් ගන්න පුළුවන්. මෝටර් එකට අවුරුදු 5ක වොරන්ටියක් හම්බෙනවා. 100%ක් කොපර් මෝටර් එකක් එන්නේ. 304 ඒ කියන්නේ මෙන්න මේක මේ ජාර් එක සුදු යකඩ වලින් එන්නේ, මලකඩ කන්නේ නෑ. මේකේ බ්ලේඩ් එන්නෙත් සුදු යකඩ වලින්. මේකේ ස්පයිසි කොෆි, කොකනට්, වෙට් ද්‍රව්‍ය කොටා ගන්න පුළුවන්. මේකෙත් එන්නේ නෝමලි ස්ක්වයර් ටයිප් පින් එක. දැන් එන හැම එකේම එන්නේ ස්ක්වයර් ටයිප් පින් එක. මේකේ මෝටර් එකට අවුරුදු 5ක වොරන්ටියක් හම්බ වෙනවා. යුනිට් එකට අවුරුදු 2ක වොරන්ටියක් හම්බ වෙනවා. සිංගර් දම්රෝ තව ෂොප්ස් වලින් ගන්න පුළුවන්. <coughs> එකම කම්පැනි වොරන්ටිය හම්බෙන්නේ. මේ වගේ පොඩි ජාර් එකක් හම්බ වෙනවා. ලොකු ජාර් එක, සාමාන්‍ය සයිස් එකේ ජාර් එක, ලොකුම ජාර් එක හම්බ වෙනවා. මේකට අවුරුදු 2ක වොරන්ටියක් හම්බ වෙනවා. මෝටර් එකට අවුරුදු 5ක වොරන්ටියක් හම්බ වෙනවා. ජපන් ක්වොලිටි එකෙන් එන්නේ. ඔයාලත් හොඳයි කියලා හිතෙනවා නම් මේක ගන්න. හැබැයි මේක සාමාන්‍ය රුපියල් 32,000ක් වගේ වෙන්නේ දැනට ලංකාවේ මාකට් එකේ. ඔයාලත් දිගු කාලයක් පාවිච්චි කරන්න හොඳ ඩියුරබල් ග්‍රයින්ඩර් එකක් බැලුවා නම් Panasonic එක ගන්න කියලා මං කියනවා. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මං අලුත් වීඩියෝ ගෙන්නම්. එහෙනම් ඔයාලට ජය වේවා.